ආයුබෝවන් කියලා පිළිගන්න අපේ YouTube channel එකට. ඔයාලා කලින් වීඩියෝ බැලුවා නම් ඒකේ දකින්න ඇති අපි ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් වගේක් අන්බොක්සින් කරා. ඒකෙන් යම් දෙයක් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයාලා පේන්න දිනවා අද අපි අන්බොක්සින් කරන්න යන්නේ මොකක්ද කියලා. Infinity Reference 9632 IX කියන මොඩල් එක තමයි අපි අන්බොක්සින් කරන්න යන්නේ අද. ඒක Harman ප්‍රොඩක්ට් එකක්. Harman ලගේ Infinity ලගේ මේ ප්‍රොඩක්ට් රෙෆරන්ස් ප්‍රොඩක්ට් ටික විතරයි වියට්නාම් වල අන්බොක්සින් කරන්න. අනිත් ඔක්කොම චයිනා වල තමයි අන්බොක්සින් කරන්නේ. මේක ගැන කෙටි සඳහනක් කරොත් මේක 6x9 සයිස් එකෙන් තමයි එන්නේ. ඊට අමතරව මේක watt 300 සහ RMS 100ක් වශයෙන් තමයි සඳහන් වෙලා තියෙන්නේ. මේක ඇවිල්ලා මේ සීරීස් එකේ සිංගල් ට්වීට් එක. මේකේ ඩුවල් ට්වීට් සීරීස් එකකුත් තියෙනවා 9633 IX සහ 9623 IX කියලා. අපි බලමු මේක අන්බොක්සින් එකේදී මොනවද මේක ඇතුලේ තියෙන නිසා වැඩිදුර විස්තර ටික. ඉස්සෙල්ලාම බොක්ස් එක අපිට දකින්න හම්බෙන්නේ මෙහෙම රෙෆරන්ස් මොඩල් එක ගහලා තියෙනවා. ඒ වගේම වොඩ් ගහන සහ සයිස් එක. ඊට අමතරව මේකේ performance සාමාන්‍ය ස්පීකර් එක ගැන පොඩි විස්තර සඳහන් වෙලා තියෙනවා. ඊට අමතරව ෆීචර්ස් ටික යටින් සඳහන් වෙලා තියෙනවා. Harman logo එක සඳහන් වෙලා තියෙනවා. අපි බලමු පැත්තට ගත්තොත් මේකේ මදර් කම්පැනි ඒ විස්තර ටික තමයි මෙතන සඳහන් වෙන්නේ. ඊට අමතරව සයිස් එක සහ සීරියල් නම්බර්ස් ඒ ටික සඳහන් වෙලා තියෙනවා මේකේ. පිටිපස්සේ සඳහන් වෙලා තියෙනවා මේකේ සයිස් එක මේ කට්ටක් වගේ තියෙන්නේ අපිට මේක කපලා සාමාන්‍ය බොක්ස් වල සහ පිටිපස්සේ ස්පීකර්ස් එනවා සමහර කාර් වල රැක් එකේ වගේ එනවා. අපිට ඒක මේ තියලා කපාගෙන හදා ගන්න පුළුවන් මේකේ සයිස් එකට. මේකෙත් අර ෆීචර්ස් ටික වැඩිදුර විස්තර සඳහන් කරලා දෙනවා මේකේ. මේ ස්පෙක් එකත් යටින් එහෙම ලොකු කියන්නේ විස්තරාත්මකව සඳහන් වෙලා තියෙනවා. අපි බලමු මේක අරලා කොයි වගේද කියලා. ඒකම කැටලොග් එක තමයි පේන්න තියෙන්නේ. මේකේ Infinity stickers ටිකක් ඇවිල්ලා තියෙනවා අපිට. මේ කැටලොග් එකේ මේක ගැන reference speakers ගැන විස්තර සහ මේ product එක ගැන විස්තර ටික වෙනම සඳහන් වෙලා තියෙනවා. අපිට මේ ස්පීකර් අතර ගත්තම මේකේ cover එකක් සඳහන් පේන්න තියෙනවා. මේ cover එකේ ස්පීකර් හයි කරද්දී සමහර වාහන වලට වැදගත් වෙනවා. ගොඩක් වාහන වලට මේක වැදගත් වෙන්නේ නැහැ. මේක අරලා බලුවොත් මේකත් Infinity ළඟ තියෙන අර රෝස් ගෝල්ඩ් පාටින් තමයි ගිහිල්ලා තියෙන්නේ. මේ කව එක නම් මාර විදියට ශක්තිමත්. ඒ වගේම ඩැමේජ් වෙන්න තියෙන මේක අඩුයි. මේක සමහරවිට ඇඟිල්ලෙන් අයින්න පුළුවන්, එක වැනෙන්න පුළුවන්. ඒ ඔක්කොම ටික මේ දැල්ල හින්දා නැති වෙනවා. ස්පීකර් එහෙම ගත්තම මම ලස්සනයි. මේකේ ට්වීට් එකේ ටිකක් දැති වගේ ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව ට්වීට් එක ඉස්සරහින් කව එකේ රෙෆරන්ස් කියලා ගහලා තිනවා. ඒ වගේ මේකේ dB එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ස්විච් එකක් තියෙනවා. ඒක 0dB to +3dB වෙනකන් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේක පිටිපස්සට ගියොත් පිටිපස්සේ ගහලා එනවා. මොඩල් එක මේකේ වොට්ස් ගහන Harman badge එක Harman කම්පැනි එක මදර් කම්පැනි එක ඊට අමතරව පොඩි සයිස් එක සහ මේක assemble කරන්නේ කොහෙද කියලා පොඩි විස්තරයක් මේක සඳහන් වෙලා දෙනවා. මේක තියෙනවා design and engineered in USA made in Vietnam කියලා. භාෂා 3කින් 4කින් වගේ සඳහන් වෙලා තියෙනවා. මේක කෝන් එක ලස්සනයි. ඒ වගේම ස්පීකර් ගත්තත් ජෙනුයින් විදියට තියෙනවා. වෙනම කැප් එකක් වෙලා තියෙනවා ට්විටර් වල. මේක හයිස් එක ඩුවල් ට්වීට් එක වගේ ගත්තොත් මදි. ඒ වුණාට වාහනය ඇතුළකට නම් ලොකු බේස් එකක් එක්ක සද්දයක් අපිට මේකෙන් ගන්න පුළුවන්. අපි බලමු මේක ගැන තව විස්තර ටිකක් කතා කරලා. කොහොමද මේ අයිටම් එක තිබුණේ පැක් කරලා තිබුණේ විස්තර ටික
ඔයාලා දකින්න ඇති මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකද චයිනීස් ප්‍රොඩක්ට් එකද කියලා ඕගොල්ලන්ටම දැක්කම හිතෙන්න ඇති. මේක අපි සාමාන්‍ය යූස් වෙනවා ගොඩක් 3 wheel වලට. 3 wheel එක ගොඩක් බොක්ස් වලට දාලා මේකෙන් ඔරිජිනල් ප්ලේයර් එකකින් ලොකු වැඩක් කරගන්නවා. මේකේ ගොඩක් මේක ගැන මේ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක ගත්තොත් මේකේ මාර විදිහට බේස් ගතියක් තියෙනවා නෝමල් ස්පීකර්ස් වලට වඩා. ඒ කියන්නේ නෝමල් ඉන්ෆිනිටි සීරීස් එකෙන් බලද්දි සාමාන්‍යයෙන් මේක හොඳයි. සාමාන්‍ය පයිනියර් JBL සීරීස් එක බලද්දි මේකේ චුට්ටක් බේස් ගතිය වැඩි. ලංකාවේ ගොඩක් අය බේස් වල නැඹුරුලා තියෙන නිසා මේක මාර විදිහට මේක ගැන පැහැදීමක් ඒගොල්ලන්ට තියෙනවා. ගොඩක් ත්‍රිවිල් කට්ටිය. මීට අමතරව මේකේ ඩුවල් ටුයිට් එකට වඩා සිංගල් ටුයිට් එක වාහනවල ඇතුළට මාර විදිහට කම්පැටිබල්. හේතුව මේකේ ඩුවල් ටුයිට් එකේ හයිස් ගතිය ගොඩාක් වැඩි. මේකේ සිංගල් ටුයිට් එකේ හොඳ මිඩ් එක සහ ලෝ එකත් එක්ක හයිස් එක බැලන්ස් එකේ අපිට අහගන්න පුළුවන්. මේක ගානත් එක්ක බලද්දී මේක සාමාන්‍ය මාකට් එකේ මේ වීඩියෝ කරන දවස් වෙන විට මාකට් එකේ සාමාන්‍ය 28000 35000 අතර වගේ ගානක් යනවා. ඒ අපිට ගද්දි වර්ණීය වොරන්ටිත් එක්ක ඒ ගාන ඩිපෙන්ඩ් වෙනවා. අපිට මීට අමතරව මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් කියලා තහවුරු කරගන්න පුළුවන් තව සාධකයක් තමයි මේකේ ස්පීකර් එකේ ගහලා එනවා සීරියල් නම්බර් එකක් ස්ටිකර් එකක්. ඒකෙන් අපිට ගොඩක් වෙලාවට මේ ස්පීකර්ස් ආමන්ලගේ ස්පීකර්ස් වල ගොඩක් මැග්නට් එකේ ගහලා එනවා සීරියල් නම්බර් එක. ඒකෙන් තමයි ගොඩක් වෙලාවට හඳුනගන්න පුළුවන්. ඔයාලා දකින්න ඇති මේ ස්පීකර්ස් වල කොයි හරි තැන් හයි කරලා තියෙනවා හෝ ආගේ වාහනයකට හයි කරලා තියෙනවා ඇති. මේකේ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක ඔයාලට පුළුවන් අනිත් අයටත් දැනගන්නත් එක යටින් කමෙන්ට් කරන්න. ඔයාලා ඒ කමෙන්ට් කරලා අනිත් අයටත් මේක ගැන දැනුවත් කිරීමක් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි කියලා තමයි මම හිතන්නේ. හරි. ඔයාලා දකින්න ඇති මේ ස්පීකර් එක කොහොමද කියලා දැන්. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකත් එක්ක මේ වගේම මීට හොඳ හෝ මේ වගේම තියෙන ප්‍රොඩක්ට් එකක් අරගෙන.